මම ගොවියන්ට ආරාධනා කරනවා ඔබත් එකතු වෙන්න මේ නවීන තාක්ෂණික මෙවලම් භාවිතා කරලා තමන්ගේ කෘෂිකාර්මික කටයුතු කරගන්න කියලා. මම ගොවි ජනතාවට කියනවා ඇත්තටම මේ නවීන තාක්ෂණය භාවිතා කිරීම වියදම් අධික නෑ වියදම් අවම කරගන්න පුළුවන් ඉතාමත්ම පහසු ක්‍රමයක්. මේක ශ්‍රමයට වියදම් කරන විශාල මුදලක් ඔබට ඉතිරි කරගන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදිහට කියන්නම්. දැන් මම මගේ වගාවේ මේ සැරේ භාවිතා කරේ අවම ශ්‍රමයක්. මට මේ ශ්‍රමිකයන් 5 දෙනෙක්ගේ කටයුතු කර 5 දෙනෙක්ගේ සහාය අවශ්‍ය වුණත් මම මේ සැරේ ශ්‍රමිකයෝ 3 දෙනෙක්ගෙන් තමයි මේ සියලුම වගාව අවසන් කරේ. ඒ නිසා ශ්‍රමයට වියදම් වෙන විශාල මුදලක් ඉතිරි කරගන්න පුළුවන්, කාලය ඉතිරි කරගන්න පුළුවන්, තාක්ෂණය නවීනයි, ගොයන් ගහට සරුවට වැඩෙන්න හොඳ අවකාශයක් තියාගෙන අපි අතින් වපුරනවට වඩා හොඳ උපාය මාර්ගික වැඩපිළිවෙලක් මේ තාක්ෂණය තුළ තියෙනවා. මං ගොවියන්ට මතක් කරන්න විශේෂයෙන්ම මේ නවීන තාක්ෂණයට යොමු වෙන්න. ඔබට මේක අගනා අවස්ථාවක් කියන එක තමයි.